සුබ උදෑසනක් ළමයි ටික. මොකද වෙන්නේ? අද ජිම් යන දවසක් ඇවිල්ලා තියෙන්නේ. As usually වෙලාව 3:30 3:32යි. ළමයි අපේ workout is done. Workout is done. Last day of work. And today it's මොනවාද? අද Formula 1 race day. අපේ Lewis අයියා in red is gonna be fucking driving. Full අලුත් සීසන් එකේ ඉතින් බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. මම ඉතින් මැක්ස් තමයි ගොඩක් කැමති. ගොඩක් නෙමෙයි හැබැයි මැක්ස් සයින්ස් කාලොස් සයින්ස් එක තැන වගේ ඉන්නේ දෙන්නා. රෙඩ් බුල් ආසයි. ආසයි කවුද අපේ කාලොස් හිටියා නම් රෙඩ් බුල් වල, but it is what it is. අම්මට මේකට කවුරු හරි පැනලා මොකද? ඒකේ බෙල් එක වදිනවා. කවුරු හරි පැනලා අනිවාර්යෙන්. බඩු ෂුවර්. ඕකේ ඕකේ බයි. ඩියගෝ මල්ලි ඇවිදින්න එක්කන් යනවා. දැන් බයි. 5 o'clock. තව එක රවුමක් ගිහිල්ලා වොක්ස් එක ඉවරයි. That's it for the day. Hello guys, welcome back in the happy place. Today we cut orange. Good. We got Sir Tyrone. Sir Adrian on the move. On fire. On fire. Fire. We got bacon happening, we got hash browns happening, and we got eggs happening. AR89. No, not today. Not today, sir. Not today, not today. Ladies and gentlemen, ළමයි ටික අපි අද යනවා ෆෝමියුලා 1 රේස් එක බලන්න ශාලුක ලග්ගෙට. බිඩි මල්ලිත් ඉන්නවා. ඉතින් කුසල්ලා එහෙ ලන්ච් හදනවා. ඉතින් මම වැඩ ඉවරලා දැන් කෙලින්ම වොෂ් එක දාගෙන කෙලින්ම එහෙ යනවා. මං බියර්ස් ටිකකුයි බියර්ස් ටිකක් ගත්තා. ඒ ටික අරන් ගිහින් බලමු මේ පැත්තේ මොකද වෙන්නේ කියලා. එහෙ නම් මං හිතන්නේ ෆුලිම full out rolling out scene එකක් තියෙනවා මේ ලන්ච් එකට. එළකිරි ජයන් ජය. පොඩ්කාස්ට් එකේ කුසල් එක්ක ජොයින් වෙලා තියෙන්නේ. කුසල් මොකද්ද වෙන්නේ අද? අද සීසන් එකේ පළවෙනි රේස් එක. මොකද්ද ඉතින් ඔයා වැඩිපුරම බලන් ඉන්නේ? වැඩිපුරම බලන් ඉන්නේ එහෙම නෑ, හොඳ රේස් එකක් බලන්න කැමති. මේ ලොකු ලොකු ආසාවක්. අපේ ලුයිස් අයියා මොකද වෙන්නේ? එයා ෂේප් එක පිටිපස්සේ ඉඳන් ඒ යට ඉඳන්. ආසයි හොඳයි. ඒ ඒ ඩී ඩී. එයාගේ අලුත් කාර් එකක් ඒත් ලොකු බලාපොරොත්තු නෑ. ලොකු Nice. මේ where are those toys? Simon. මේ බොරුවට ඔව් බොරුව මේ බොරුවට මේගොල්ලන් හදනවා චිකන් හදනවා. මේ බයිට් එකක් හදනවා. බයිට් එකක් හදන. මේ where are those toys? Thank you. How are you? Thank you ඉන්නවා. ඩියගෝ මල්ලි ඉන්නවා. අපේ මෙලොව රහක් නැති අක්කා ඉන්නවා. Shut up. අපේ දුලා ඉන්නවා. And then there is Mr. Shaluka. Hi. And Mr. Kusal. අපි ඉතින් සෙට් වෙලා ඉන්නේ ෆෝමියුලා 1 පාරක් බැලලා ගමේ තියෙන්නේ අද. It's lights out and away we go! And it's Lando Norris tiptoeing away from Oh yes baby! Verstappen, getting very keen with the pole sitter. Into turn one we go. Norris is ahead of Piastri. Verstappen Oh, yeah. falling off. Then comes George Russell, Yuki Tsunoda, Charles Leclerc, Lewis Hamilton. යනවා ළමයි. බොරුවට කෑ ගහනවා ඇහෙනවා නම් මෙහෙ පැත්තෙන් තමයි තියෙන්නේ. ගා. නාකි ආච්චි කෙනෙක්. ආච්චි මොනවා හදන්නේ? වම්බරු පොඩ කරවනවා. මේ ලොකු කඩලට අපිට ඕනේ ඈ ටෙස්ටිං. ඔක්කොම ලොකු ඕ දැන් තෙල් රත් වෙලා කියලාත් කිව්වා. කමක් නෑ ඉතින්. ඔෆ් කරලාද කොහෙද ඒක? ඒගොල්ලෝ කියන විදියට ඉතින් හරි හරි. ඒක ඉතින් ශාලු අංකල් දෙසි. Babi, you said මේ අන්න දැන් ශාලු ගන්න දැම්ම ඈ. ඉතින් ඔයා නෙමෙයි දොන් කරේ. Cars that will look very different, engines that will behave very different, fuel that will be very මොකක් හරි විකුණන්න හරි තිබ්බා. ඔව් ඒ කාර් මේ විපත්තු පැන්නේ. අනිත් රීසන්ස් මල්ලි ඉන්නවා. ආ රීසන්ස් මල්ලි. Hi. Hi. Hi friends. මෙයා තමයි අර සීනි සම් මේ පරිප්පුවට මේ සීනි දානවා කිව්වේ. මූ තමයි. පරිප්පුවට සීනි දාන්නේ නෑ අක්කෝ මං පරිප්පු හදන්නේ. ෆ්‍රෙන්ඩ්ස් අපේ විරා ගෙනල්ලා සුපිරි BM එක. Behind the Racing Bulls, with Norris charging out in front. Piastri is starting to ඇයි ඒක බැරි? කියපන් ඇයි ඒක බැරි? අපේ අක්කා දුවලා අන්න අර අපේ අක්කා මං හිතුවා අපේ අක්කා දුවලා කියලා. මොනවාටද? ඔය බෝට් එකේ මං ඔය ඕපදූප රාළහාමි දැකලා තියෙනවා. මේ ඉන්නේ ඕපදූප රාළහාමි. මට ඉතින් තේරුන්නේ නෑ මොකද්ද ඕන්න ඉතින් ලබ්බන්නේ. දුලා ඉතින් බොරුවට හැන්දක් අරගෙන එහාට යනවා මෙහාට යනවා. නෑ ඉතින් වැඩක් කරනවා කියලා පේනවා. මොකද කුසල් ඔය ප්‍රොසෙස් එක පොඩ්ඩක් එක්ස්ප්ලේන් කරන්න අපිට. කේල් කොළ රත් කරනවා. කේල් කොළ රත් කරන්නේ ඒක රත් කරාම කැලෙන්නේ නෑ, ඉරෙන්නේ නෑ. ඒක පොඩ්ඩක් හොඳයි ඉතින්. කන්න පුළුවන් ලේසියෙන්. අතත් පිච්චෙනවා පොඩ්ඩක්. ඔව්, අපි මේ අර කේල් අපි අර පොඩ්ඩක් මෙනු එක හදපු හින්දා අපි හිතුවා කේල් කොළේ කන්න කියලා. ඒ කියන්නේ අර නිකන් දන්න ආසාවට මුකුත් වෙනසක් වෙන්නේ නෑ. ආසාවට. නයිස්. මෙයාගේ තමයි අලුත් BM එක. ඒක මං බල් මහලා කියන්නම්. ඉන්වයිට් ඉස්සර බෙදා ගන්න ගෙදර එක බෙදා ගන්න කියන්නේ. විරා බෙදා ගන්න. යා වීර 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 වීර. මම නම් කිව්වේ නෑ වීර. One in the bank bro, okay? මුලින්ම වීර කිව්වේ කවුද? මම වීඩියෝ එක පෙන්නපන්. මං මුලින්ම ඔයාලට කිව්වා ඊට පස්සේ කිව්වා නෑ අරගෙන හරි හරි හරි. මං තමයි. මං ඒක තාම පිළිගත්තේ නෑ. බ්ලොගර් කෙනෙක් ඉඳන් නෑ, පිළිගත්තා. පිළිගත්තා. පිළිගත්තද? ඕකේ ඕකේ. ඒ අර වීඩියෝ එකක් තිබ්බනේ ඒක හොඳ වෙලාවට නැත්තම් පෙන්නන්න හිටියේ. අපේ අක්කට හරි හරි DD. Hey. That's it Diego Diego stop. අහි අල්ල මොන පිස්සුද මේ? පොඩ්ඩක් ඉන්නකෝ. Hey. Bye. Friends, අපි අර එදා මේ Uber කරලා Uber කරන්න ඉස්සල්ලාම පෙට්‍රල් ගැහුවේ. දැන් තමයි ආයෙ රීෆිල් එක ගහන්නේ. බලමු කීයක් වදිනවද කියලා. ඊට පස්සේ බලමු කීයක් ගහලා තියෙනවද මේ Uber එකෙන් කොච්චරක් ඔය හම්බ කරලා තියෙනවද කියලා. පොඩි බැන්දරන් කාසි තිබුණාට ගුණධර්මය අඳුරන්නේ නෑ. පින් දෙන්න කිසිවෙක් නෑ. ළමයිනේ, so the short version is මම 436ක් Uber මේ සතිය හම්බ කරලා තියෙනවා. පෙට්‍රල් ගිහිල්ලා තියෙන්නේ 65ක. 65 bucks. Yeah, 65 bucks petrol ගිහිල්ලා තියෙනවා. That is just petrol. අනිත් එක ඉතින් wear and tear තියෙනවා නේ ඉතින්. ටයර් ටික දාන්න තියෙනවා. But for the short term ඉතින් මට ඒක අවුලක් නෑ. ඒක හන්ද මට සල්ලි ටිකක් දැන් ඕනේ. So it's okay. Tax ගෙවන්න වෙනවා ඉතින් මේ මගුලට. ඔක්කොම ප්‍රශ්න හිතාගත්තොත් ඉතින් කරන එක අතහැරලා දාන්න වෙන්නේ. ඊට වඩා හොඳයි එන ප්‍රශ්නෙට ඒ විදිහට කරමු. මොන හරි මගුලක් වෙන්නනේ තියෙන්නේ. මල්ලි, Didi. Didi, say hi. How was tank? How was tank? Yeah, you had your nails trimmed as well, no? Yeah. ඔව් ඉතින් I think today's vlog is also going to come to an end. Yeah, it's a good start to the weekend. අපේ මැක්ස් කොල්ල දෙකට ආවේ. අපේ මැක්ස් කොල්ල දෙකට ආවා. අපේ සයින්ස් කොල්ලට පොඩ්ඩක් කෙල වෙලා ගියා. ඔව්. පව් ඉතින්. බට් මැක්ස් කොල්ලා දෙක ඉන්නවා. As always, it's been an absolute pleasure. Let's go towards that one goal and let's make things happen. එහෙනම් කොල්ලෝ ජය ජය. Bye.